අයිබෝන් ඔයා මේක තුලා ඉන්නේ හසින්දු ලක්ෂණ YouTube එකේ තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මම ඩලාසෙන් ඔර්ඩර් කරපු අලුත් ප්‍රොඩක්ට් එක ගැන. ඉතින් මේ වීඩියෝ එක යන කලින් මතක් කරන්න ඕන පහළ තියෙන රතු කලර් subscribe button එක දැම්ම press කරලා අපි subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ නොදන්න යාළුවෝ බලන්න share කරන්න සම්පූර්ණ කරන්න එපා. හොඳයි එහෙනම් අපි කතාව නැතුව ගිහින් බලමු මම ඩලාසෙන් ඔර්ඩර් කරපු අලුත්ම ප්‍රොඩක්ට් එක මොකක්ද කියලා. අපි මේ පැක් එක අන්පැකින් කරගෙන ඉමු. මුලින්ම අපේ ප්‍රොඩක්ට්ස් එක බලන්න. බලන්න පුළුවන් රුපියල් 1152ක මුදලක් තමයි මට මේ සඳහා වියදම් වුණේ ඩලාස් එකෙන්. A few moments later. හරි යාළුවනේ, ඔන්න අපි ඕඩර් කරපු අපේ ප්‍රොඩක්ට් එක. ඔයගලන්ට බලන්න පුළුවන් මෙතන USB charger torch එක තමයි අපි ඕඩර් කරලා තියෙන්නේ. හරි යාළුවනේ, අපි මේක අන්බොක්ස් කරගෙන බලමු කොහොමද අපේ ප්‍රොඩක්ට් එක කියලා. හොඳයි යාළුවනේ, දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ටෝච් එක. කුඩා සාමාන්‍ය සාක්කුවේ දාගෙන යන්න පුළුවන් තරමේ ටෝච් එක තමයි මේ බලා ගන්න පුළුවන්. ටෝච් එකත් එක්ක අපිට හම්බෙනවා charger cable එක. බලා ගන්න පුළුවන් මේ ටෝච් එක ඇතුළේ ෆ්ලෑෂ් ලයිට් එක තමයි බලා ගන්න පුළුවන්. ඒ වගේම තවත් පැත්තකින් ලයිට් එක බලා ගන්න පුළුවන් වෙනවා. ස්විච් එක වගේම charger point එක. box එකේ අපි මේ ස්විච් එකෙන් ඔන් කරලා බලමු කොහොමද අපේ ප්‍රොඩක්ට් එක කියලා. යාළුවනේ, ඔයගලන්ට මේ ප්‍රොඩක්ට් එක බලා ගන්න පුළුවන්. ඉතාලම හොඳයි වැඩ කරනවා. අපි මේ ටෝච් එක තුන් ආකාරයකට අපිට පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ෆ්ලෑෂ් ලයිට් එක, ටෝච් එක, ඒ වගේම මෙන්න මේ වගේ ඔප්ෂන් එකකුත් අපිට මේ ටෝච් එක බලා ගන්න පුළුවන් කියලා තියෙනවා. ඒ වගේම මේ සයිඩ් එකේ තියෙන මේ ලයිට් එක. ඉතාලම හොඳ ආලෝකයක් අපිට මේ ටෝච් එක බලා ගන්න පුළුවන් වෙනවා. අපි ඕඩර් කරපු මිලටයි තාම සාධාරණ විදිහට අපිට මේ ටෝච් එක ලබා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. රුපියල් 1152ක වගේ ඉතාම සුළු මුදලකට අපිට මේ ටෝච් එක ලබා ගැනීම හැකියාව තියෙනවා. මේ ටෝච් එක මම ලබාගත්ත ලින්ක් එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔයගලන්ට බලා ගන්න දාලා තියෙනවා. ඔයගොල්ලෝ එකකින් කියලා මේ ටෝච් එක ඕඩර් කරලා බලන්න. ඉතාම හොඳයි මේ ටෝච් එක. සාමාන්‍ය ඕනෙම තැනකට කිසිම කරදරයකින් තොරව පහසුවෙන් ගෙනියන්න පුළුවන් හැකියාව මේ ටෝච් එකේ තියෙනවා. රීචාර්ජබල් බැටරියක් තියෙනවා මේ ටෝච් එකට. අපිට පුළුවන් charge කරලා ඕනම තැනක මේ ටෝච් එක රැගෙන යන්න.